ඔයාලගේ ඇඳුමකට ලස්සන බෝඩරයක් අපි කොහොමද වූල් වලින් මහගන්නේ කියන එක තමයි අද මං ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ ආකාරයට ඕනම නිර්මාණයක් ඔයාලට කරගන්න පුළුවන්. මුලින්ම ඔයාලා වූල් පන්දුවක් ගන්න මේ වගේ. ඊට පස්සේ හිස් බොබින් එකක් අරගෙන ඒ බොබින් එකට අත බුරුලෙන්, ඒ කියන්නේ වූල් එක තදින් ඇදලා නෙමෙයි, සාමාන්‍ය නෝමල් විදිහට ඔයාලා පහසුවෙන් මේක ඔතා ගන්න මේ බොබින් එක පිරෙනකන්. ඊට පස්සේ අපි බොබින් කේස් එක අරගෙන බොබින් කේස් එකේ ලොකු ඇනේ අපි මේ විදිහට බුරුල් කරගන්නවා. ඊට පස්සේ අපි වූල් ඔතාගත්තු බොබින් එක මේ විදිහට බොබින් කේස් එකට දාලා බොබින් කේස් එක ෂටල් එකට දාගන්නවා. දැන් අපි මේ විදිහට ඇදලා ගන්නවා වූල් එක එළියට. දැන් මෙතනදී ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ රෙද්දක් ඔයාලා ගන්න රෙද්දේ කන පිට පැත්තෙන් ඔයාලට අවශ්‍ය මොනවා හරි ඩිසයින් එකක් ඇඳගන්න රෙද්දේ කන පිට පැත්තෙන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කන පිට පැත්තෙන් ඇඳගත්තු ඩිසයින් එක මත මේ විදිහට මහගෙන යන්න. මම මේ වගේ හැඩතලයක් මහගෙන තියෙන්නේ පහසුවෙන් මහලා පෙන්වන්න නිසා. මේ වගේ හැඩතල නෙමෙයි ඕනෙම නිර්මාණයක් ඔයාලට මේ විදිහට වූල් වලින් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් එහෙමනම් ඔයාලත් මහලා බලන්න අවසානයේ ලස්සන නිර්මාණයක් ඔයාලට මහගන්න පුළුවන්.